මං ඉපදුණු දා. ඉස්සර අම්මටයි තාත්තටයි හරිම පාළුයිලු. පුංචි බබෙක් හිටියානම් කොයිතරම් හොඳයිද කියලා අම්මයි තාත්තයි හිතුවලු. අනේ අපට චූටි බබෙක් දෙන්නකෝ කියලා අම්මයි තාත්තයි සුරංගනාවන්ගෙන් ඉල්ලුවලු. හැමදාමත් ඉල්ලුවලු. එක දවසක් සුරංගනාවන්ට දුක හිතුණලු. අම්මා නිදි අතරේ හිමින් හිමින් හොරෙන් හොරෙන් හැංගි හැංගි ආවලු. අම්මගේ බඩ ඇතුලෙන් චූටිම චූටි පුළුන් වගේ බබෙක් තියලා යන්න ගියාලු. චූටි බබා අම්මගේ බඩ ඇතුලේ හිමින් හෙමින් චුට්ට චුට්ට ලොකු වුණාලු. බබා ඉක්මනට ලොකු වෙන්න අම්මා රසම රස ගුණම ගුණ කෑම කෑවලු. ඉතින් මාස 10ක්ම ගියාලු. චූටි බබා ඉක්මනට ඉක්මනට ලොකු වුණාලු. චූටි බබා එනකන් අම්මයි තාත්තයි ආසාවෙන් බලන් හිටියලු. ලස්සන ලස්සන ඇඳුම් මැහුවලු. ගෙදර හැමෝම සතුටින් ලෑස්ති වුණාලු. ඔන්න ඉතින් එකමත් එක ලස්සන දවසක පිනිවැස්සක් වැස්සලු. සුරංගනාවන් ඇවිත් සින්දු කිව්වලු. ඒ එක්කම ලස්සනම ලස්සන සිනිඳුම සිනිඳු සුවඳම සුවඳ පුංචි බබෙක් ඉපදුනාලු. ඉපදුන හැටියේ චූටි බබා ඔහෑ ඔහෑ කියලා ඇඬුවලු. හොඳටම බඩගිනි වෙලා ඇඬුවලු. අම්මා චූටි බබාට කිරි පෙව්වලු. තාත්තා බබාව නිදි කෙරුවලු. චූටි බබා බලන්න අමුත්තෝ ගොඩක් පිරුණලු. ලස්සන ලස්සන තෑගි ගොඩක් අරගෙන හැමෝම ආවලු. එදා ඉඳන් අම්මයි තාත්තයි හරිම ආදරෙන් චූටි බබාව නෑව්වලු. කවි කියලා නිදි කරාලු. එළි වෙනකන් ඇහැරලා හිටියලු. ගොඩාක් මහන්සි වෙලා බබාව චුට්ට චුට්ට ලොකු කරගත්තලු. කවුද දන්නවද ඒ චූටි බබා? ඒ තමයි ඔයා.